සිග්නල් නැති පළාත් වලට සුපිරියටම 4G සිග්නල් එන ඕනම නෙට්වර්ක් එකකට සපෝට් කරන 4G ඇන්ටනාවක් හදන විදිහ මම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙනවා. මේක 2G 4G ඕනම නෙට්වර්ක් එකකට හරියනවා. වෙළඳ පොලේ ගන්න තියෙන යාගී ඇන්ටනා වලට වඩා මේකේ සිග්නල් ගේන් එක ගොඩක් වැඩි. මම ඉන්න පළාතට මේ වෙලාවේ සිග්නල් නැහැ. කියන ටෙලිකොම් කියන ලෝගෝ එක විතරයි පෙන්වන්නේ. ඒක බාර් එකක්වත් පෙන්වන්නේ නැහැ. කෝල් ගන්න හැකියාව තිබ්බත් බොහෝ වෙලාවට කෝල්ස් කට් වෙනවා. අපි එහෙනම් මේකේ සිග්නල් වැඩි කරවමු. මේ සඳහා 4G ඇන්ටනා දෙකක් ඕන වෙනවා. මම පරණ ෆෝන් එකකින් 4G ඇන්ටනා දෙකක් ගලවා ගත්තා. මේ වගේ SMA female connectors දෙකක් අවශ්‍ය වෙනවා. මම ඒකේ මිලදී ගන්න link එක පල්ලෙහා description එකෙන් දාන්නම්. මේ වගේම සිදුරු විදගත් PVC බටයක් සහ U bolt එකක් අවශ්‍ය වෙනවා. U bolt එක ඕන වෙන්නේ අපිට ඇන්ටනාව හයි කරගන්න. මේ PVC බට කෙලවරින් සිදුරු දෙකක් විද ගන්න ඕන. ඒ සිදුරු දෙක අතර සෙන්ටිමීටර් 20ක පරතරයක් තියන තමා ඒ සිදුරු දෙක විදින්න ඕනේ. වයර් කැලක් අපි කපා ගන්නවා ඇන්ටනා දෙකේ පරිතරයට හරියන විදිහට. ඊට පස්සේ මේ විදිහට ඒ වයර් එකේ ආවරණය ඉවත් කර ගන්නවා. ඊට පස්සේ ඒකේ සීල් දෙකත් අපි එළියට අරගෙන කෝර් එකේ මැදින් වයර් එක පොඩ්ඩක් සුද්ධ කර ගන්නවා. අපට අර මේන් වයර් එක සම්බන්ධ කරගන්න පුළුවන් වෙන විදිහට. සීල් එකයි කෝර් එකයි දෙකම සිල්වර් ටේප් දාලා ෂෝට් වෙන්නේ නැති විදිහට සම්බන්ධ කරගෙන PVC බටේ මැදට දානවා. PVC බටේ තියෙන මැද සිදුරෙන් මේ විදිහට අපි වයර් දෙක එළියට අරගෙන ප්‍රධාන වයර් එක අපි එකට සම්බන්ධ කරගන්නවා. ඒකේ කෝ එක සහ සීල් එක යන දෙකම ෂෝට් වෙන්නේ නැති විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. SMA female connector දෙක අපි PVC බටේට මෙහෙම ඇන දාලා තද කරගන්නවා. දැන් අපි දෙකලවර SMA connector වලට වයර් පාස්සා ගන්නවා. පාස්සා ගත්තන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ආකාරයට කෝ එක නැත්තම් මැද වයර් එක SMA connector එකේ මැද පින් එකටත් ශීල් දෙක SMA කනෙක්ටරේ ඒ බොඩි එකටත් යන වෙන විදිහට අපි මේ වයර් දෙක පාස්ස ගන්නවා. දැන් ගොඩාක් දුරට ඇන්ටනාවේ වැඩ කටයුතු ඉවරයි. දැන් අපි U bolt එකත් හයි කරගෙන තිනවා. දැන් අපි ඇන්ටනා දෙක මේ විදිහට කරකවල හයි කරගන්නවා. සියලුම වැඩ අවසන්. දැන් අපි ඇන්ටනාව ෆෝන් එකට සම්බන්ධ කරලා සිග්නල් පරීක්ෂා කරලා බලමු. දැන් ෆෝන් එකේ සිග්නල් හොඳටම ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් සිග්නල් ෆුල් තියෙනවා.
විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඉතා අඩු මුදලකින් 4G ඇන්ටනාවක් හදාගන්න. ඒ වගේම වෙළඳ පොලේ ගන්න තියෙන ඇන්ටනා වලට වඩා මේකේ සිග්නල් ගේන් එක ගොඩක් වැඩි. ඒ වගේ මේක ඉතාම සාර්ථකයි. එහෙනම් යාළුවනේ තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.